අද අපි බලමු සිම්පල් ස්ටෙප්ස් කීපයකින් කොහොමද සෙල්මෝ පොයින්ට් ඔෆ් සේල් එකට රෙජිස්ටර් වෙන්නේ කියලා. මුලින්ම ඔයා Play Store එකකින් සෙල්මෝ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ සෙල්මෝ ඇප් එකට යන්න. මෙතන තියෙන රෙජිස්ට්‍රේෂන් බටන් එකයි සයින් ඉන් බටන් එකයි දෙකම. ඔයා රෙජිස්ට්‍රේෂන් බටන් එක තෝරගන්න. එතකොට ඔයාට මෙන්න මේ වගේ රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් ඩිස්ප්ලේ වෙනවා. ඒකෙන් ඔයාගේ ඊමේල් එක ෆිල් කරන්න. ඊට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එක එන්ටර් කරගන්න. ඊට පස්සේ ඔයාගේ බිස්නස් ටයිප් එක සිලෙක්ට් කරගන්න. මෙතනදී මම සිලෙක්ට් කරගන්නවා රෙස්ටෝරන්ට්. ඊට පස්සේ ඔයාගේ බිස්නස් නේම් එක. ඒ වගේම ඔයාගේ ෆෝන් නම්බර් එකත් ඉන්සර්ට් කරගන්න. හරිම ලේසි. මෙතනින් සබ්මිට් එකක් ගහපු ගමන් ඔයාගේ රෙජිස්ට්‍රේෂන් එක ඉවරයි.